මේ සංචාරය අපි ඉතිහාසගත වන සංචාරයක්. ප්‍රථම වතාවට සිඩ්නි නුවර ඔස්ට්‍රේලියාවේ ආදි ආනන්දියන් ආදි නානන්දියන් එකතු වී අපි කොළඹට අද පැමිණියා 96 වෙනි ආනන්ද නාලන්ද ක්‍රිකට් තරගය නැරඹීමට. මෙවර විවිධාංග රැසක් සංවිධානය කරලා තියෙනවා. ඒ වගේම ආනන්ද නාලන්ද සියලුම ආදි ශිෂ්‍යයන්ට බ්‍රදර්ස් ටෙන්ට් කියලා දෙගොල්ලන්ටම ඉන්න ටෙන්ට් එකකුත් අරගස්සලා තියෙනවා. ඇෂ් ගුරුගේ ප්‍රධාන සංවිධායක මේ අවුරුද්දේ සිඩ්නි ඉඳන් කොළඹ ආපු මේ ෆ්ලයිට් එකේ මේක අපිට විශේෂ දෙයක්. මොකද මේක පළවෙනි වතාවටයි අපි සිඩ්නි ඉඳන් මේ ෆ්ලයිට් එක අපි ඕගනයිස් කරේ. මං ගොඩක් ආඩම්බර වෙනවා ඒක ඕගනයිස් කරන්න හම්බෙච්ච එක ගැන. මම මේක අවස්ථාව කරගන්නවා 96 Battle of the Maroons organising committee එකටත් ශ්‍රී ලංකන් එයාලයින්ස් එකටත් අපිත් එක්ක ආපු ඕල් බොයිස්ලා ආනන්දේ සහ නාලන්දේ මේ ඉවෙන්ට් එක සක්සස් කරගන්න ගොඩක් ස්තුතියි ඔයගොල්ලන්ට. අපි මේක හැම අවුරුද්දෙම කරන්න බලාපොරොත්තු වෙනවා දිගටම. අපිත් එක්ක රැඳී ඉන්න ඉස්සරහට තියෙන දවස් ටික බොහොම විනෝදකාමී දින ගානක් වෙයි. අපි හැමෝටම ස්තුතිවන්ත වෙනවා අපිට මේක මේ ප්‍රොජෙක්ට් එක කරන්න උදව් කරපු හැමෝටම.